දැන් උඹගේ මෙයා කම්ප්ලීට්ද? ඔව් ඔව් ඒක හරි. අතට කම්ප්ලීට්ද මිෂන් එක? ඔව් යකෝ මට කන් ඇහෙන්නේ නැද්ද? රසලෝ කම්ප්ලීට්ද මිෂන් එක? ඌට කන් ඇහෙන්නේ. රසලා මුඩ ඊසිද? ඒ ඇහෙන්නේ රසලා නැද්ද බං? රසල උඹට ඊසිද? ඇහෙන්නේ නැද්ද බල්ල මං කතා කරනවා අයියෝ. රසල උඹට ඊසිද? ඔයි රසලා. ඔයි රසල්. මොකද යකෝ? බඩි උඹට ඇහෙන්නේ නැද්ද මං කියන දේවල්? මූගේ හොයනවා කිව්වෙත් නෑනේ මූ ගිහිල්ලානේ. මං ගියේ නෑ යකෝ තාම ඉන්නවා. ඔයි කොවම් මූ ඉන්නවනේ බා. මූ ඩීසී නෑනේ. උඹට කන් ඇහෙන්නේ නැද්ද බල්ලෝ? ඩීසී මේ මූ නිකන්ද වන්නේ නෑ මෙයා ගන්න මූ බලන් ඉන්නේ. ඒ රසල උඹට ඊසීද බං? ඒත් බං දුවනවා. මම දන්නේ නෑ බං. රසල මයික් බග්ද? උඹ මේ තමයි මයික් බග්. ඒ බා වෙනවනේ මොට්ටයක් දහන් ඔහොම ඉඳ. උන්ට ඇහෙනවා. A few moments later. රසල් ඇයි? මං අලුත් අවුරුද්දේ ෂෝට්ස් හදන්න උඹගෙම පටන් ගන්නන්නේ. ඇයි? දැන් මෙච්චරලා කෑ ගහුවේ ඇහෙන්නේ නැහැ කියලා. ඇයි උඹට ඒක ඇහුණත් දැන්? ඕනං ආයි වතුර නැතුව මම බලන්න යනවා මම. ඕකේ. ඒක වහා ඩිලීට් කරපන් නැත්නම් ගේට ගිහිනවා මම. Seriously, what the fuck are you doing? ඉතාලු ඒටියත් ඔක්කොලාලා එන්නේ ෂෝට්ස් හදන්නේ. අම්මෝ